ප්‍රශ්න අංක 1. ආගම් එකිනෙකට වෙනස් වීමට හේතු වන්නේ කුමක්ද? ආගම් පහත සඳහන් දේවල් අනුව එකිනෙකට වෙනස් වෙයි. ආගම ආරම්භ කළ ආගමික ගුරුතුමා, භක්තිකයන් වන්දනා කරන දේවත්වය හෝ පූජනීය සත්වයා, භක්තිකයන්ගේ මාර්ගය සහ ආධ්‍යාත්මික පුහුණුවීම මඟ පෙන්වීමට ඇති ශාස්ත්‍රීය ඉගැන්වීම්, ආගමික චාරිත්‍ර, ජප කිරීමේ භාෂාව, එක් එක් ආගමේ අභ්‍යන්තර නීති, දෙවස්ථාන ගොඩනැගිලිවල වාස්තු විද්‍යාත්මක රටාව, ආගමික පූජකයන්ගේ වස්ත්‍ර. අද ලෝකය එකිනෙකා සමග ඒකාබද්ධ වීමේ දිශාවට ගමන් කරමින් සිටින අතර රටවල් එකිනෙකාගෙන් බොහෝ දේ පිළිගෙන වස්ත්‍ර, සංගීතය, ආහාර, වාස්තු විද්‍යාව වැනි දේවල් මගින් තවත් සමාන වෙමින් පවතී. ආගම්ද එකිනෙකා පිළිගෙන එකිනෙකට ඉවසීමෙන් සැලකී වඩා සාමකීමය හා මිත්‍රශීලී ලෝකයක් ගොඩනැගීමට දායක වේවා යැයි අපිද බලාපොරොත්තු වෙමු.